ෆෝන් එකට ඊයේ දාපු රුපියල් 100 අද බලද්දි කැපිලා. ඉතින් මෙහෙම අපේ ෆෝන් එකට දාන්න සල්ලි කැපෙන්න හේතුව මොකක්ද? එහෙම සල්ලි කැපෙනවා නම් අපි ඒක නවත්තන්නේ කොහොමද? අද අපි කතා කරමු ඒ ගැන. වෙනත වගේම අද සාදරයෙන් පිළිගන්න Thusi Bro YouTube channel එකට. ඉතින් අපි එහෙනම් වැඩි කතා නොකර අද වීඩියෝ එක පටන් ගමු. අපේ ෆෝන් එකට දාන මුදල් ප්‍රධාන වශයෙන් කැපෙන්න ක්‍රම කිහිපයක් තියෙනවා. ඒ තමයි කෝල් වලට, ඊට පස්සේ මැසේජස් වලට, ඊට පස්සේ ඩේටා වලට. ඉතින් අපි දන්නවා අපේ ෆෝන් එකේ ඩේටා පැකේජ් එකක් ඇක්ටිව් කරලා නැති වුණොත් අපි ඒ දාන සල්ලි තමයි ඩේටා නෝට කැපෙන්නේ. ඒ කියන්නේ ඩේටා පැකේජ් එකක් ඇක්ටිව් කරන්නේ නැතුව අපි ඉන්ටර්නෙට් භාවිතා කරොත් අපේ ෆෝන් එකේ තියෙන සල්ලි කැපෙනවා. මම හිතනවා ඒක ඔයාලා අපි හැම කෙනෙක්ම දන්නවා. අපේ ෆෝන් එකේ ඩේටා පැකේජ් එකක් නැතුනොත් සල්ලි කැපෙනවා ෆෝන් එකේ තියෙනවා. ඉතින් මම කලින් කතා කරපු අපේ ෆෝන් එකේ සල්ලි කැපෙන්න හේතු වෙන ප්‍රධාන දේවල් තුන තමයි කෝල් වලට, මැසේජ් වලට, ඩේටා වලට. ඉතින් මේ දේවල් එකක්වත් භාවිතා නොකර අපේ ෆෝන් එකේ සල්ලි කැපෙනවා. ඒක ලොකු ප්‍රශ්නයක්. අපේ අතේ තියෙන මොබයිල් එකට SIM කාඩ් එකක් දාලා තියෙනවා. ඉතින් Mobitel, Dialog, Hutch, Airtel කියන්නේ මේ SIM කාඩ් නේ. ඔයාලා දන්නවා ඒක. ඉතින් අපි මේවට පොදුවේ කියනවා Mobile Network Service Providers කියලා. ඒ කියන්නේ එයාලා තමයි අපිට මේ සර්විස් එක දෙන්නේ. මම කලින් උදාහරණයක් විදිහට කිව්වා Dialog, Etisalat ඒවා තමයි. මේ සර්විස් ප්‍රොවයිඩර්ස්ලා අපිට ලබා දෙන ප්‍රධාන සේවාවන් වලට අමතරව තවත් විවිධ සේවාවන් අපිට ගොඩක් දෙනවා. ඒවා ඔයාලා දන්නවා caller tune, ඒ වගේම ලග්න පලාපල, ඊට පස්සේ තියෙනවා ලොතරැයි ප්‍රතිඵල, මේ වගේ ගොඩක් තියෙනවා. තව නිවුස්, මේ වගේ ගොඩක් තියෙනවා. ඉතින් බැරි වෙලා හරි මේ වගේ එකක් අපේ ෆෝන් එකේ අපි ඇක්ටිව් කරලා තිබ්බොත් අපිට ඒවටත් මුදල් වැයෙනවා. ඉතින් ගොඩක් වෙලාවට මේ සර්විස් අපි අතින් නොදැනුවත්ව තමයි ඇක්ටිව් වෙන්නේ. ඒ කියන්නේ ඒවා ඔන් වෙන්නේ අපි නොදැනුවත්ව. ඉතින් ඔයාගේ ෆෝන් එකේ මේ සේවාවන් ඔයා දැනුවත්ව හරි නොදැනුවත්ව හරි තමයි ඇක්ටිව් වෙන්නේ. ඒ කියන්නේ ඔන් වෙන්නේ. ඔන් වුණාට පස්සේ ඔයාගේ ෆෝන් එකෙන් සල්ලි කැපෙනවා. ඇත්තටම රුපියල් 100ක් දැම්මොත් ඒක උදේ වෙද්දී ඇත්තේ නෑ සමහරක් වෙලාවට. ඉතින් අපේ ෆෝන් එකට දාන සල්ලි සමහරක් සර්විස් තියෙනවා මේ දවස් ගානේ සල්ලි ඒවට කැපෙනවා. ඉතින් මේ වගේ සල්ලි ගොඩක් අපේ ෆෝන් එකේ අපි නොදැනුවත්ව කැපෙනවා නම් අපි ඒක බලන්න ඕනේ. ඇත්තට මගේ ෆෝන් එකේ මම කෝල් එකක්වත් මැසේජ් එකක්වත් කිසිම දෙයකට පාවිච්චි කරන්නේ නැතුව රුපියලක් හරි කැපුණොත් මට ඒක ප්‍රශ්නයක්. මොකද අපේ සල්ලි, අපේ account එකේ තියෙන සල්ලි, ඒ කියන්නේ අපේ ෆෝන් එකේ තියෙන සල්ලි කැපෙනවා නම් ඉතින් අපි ඒක ගැන පොඩ්ඩක් හොයලා බලන්න ඕනේ. මෙහෙම සල්ලි කැපෙනවා කියන්නේ ඔයා හිතන්න මොකක් හරි ලංකාවේ තියෙන එක සර්විස් ප්‍රොවයිඩර් කෙනෙක්, කවුරු හරි කෙනෙක් ඔයා Hutch, Mobitel, Airtel, Dialog තියෙන කවුරු හරි කෙනෙක් ලංකාවේ අපි උදාහරණයක් විදිහට කවුරු හරි කෙනෙක් ගමු. එතනින් 1 රුපියලක් අපා ගත්තා කියන්නේ ලංකාවේ මිනිස්සු ගත්තොත් සෑහෙන ලොකු ප්‍රමාණයකින් එයාලා අපෙන් සල්ලි මුදල් අය කරනවා. ඇත්තටම අපි පාවිච්චි කරන්නේ නැහැ මේ සර්විස්. උදාහරණයක් විදිහට ගන්න පුළුවන් මේ සර්විස් මොනවද කිව්වොත් caller tune කියලා තියෙනවා. ඊට පස්සේ ලග්න පලාපල, තව තියෙනවා නිවුස් මම කලින් කිව්වා. ඉතින් මේ දේවල් අපි භාවිතා කරන්නේ නැහැ ගොඩක් වෙලාවට. මේවා අපි දන්නේ නැතුව තමයි අපේ ෆෝන් එකට එන ඇක්ටිව් වෙලා තියෙන්නේ. ඉතින් එතකොට අපි මේක ගැන හොයලා බලන්න ඕනේ. ඉතින් මේ වගේ එකක් කොහොමද අපි අපේ ෆෝන් එකකින් ඉවත් කරලා දාන්නේ? ඉතින් මේකට කරන්න තියෙන හොඳම ක්‍රමය තමයි අපිට පුළුවන් කස්ටම් කෙයා. එහෙම නැත්නම් පාරිභෝගික සේවා ඒකට කෝල් එකක් දෙන්න පුළුවන්. ඉතින් මේ Hutch, Mobitel මම කලින් කතා කරපු Hutch, Mobitel, Dialog, Etisalat, Airtel මේවට කස්ටම් කෙයා. එහෙම නැත්නම් පාරිභෝගික සේවා අමතන්න තියෙන ටෙලිෆෝන් නම්බර් එක, ෆෝන් නම්බර් එක මම පළල ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඔයාලට පුළුවන් එතනට කෝල් එකක් දීලා කියන්න මට මෙන්න මේ දේවල්. ඉතින් මගේ ෆෝන් එකත් මේ නිතර ඔටෝමැටික් එක දේවල් එනබල් වෙනවා, ඇක්ටිව් වෙනවා. එතකොට මම එයාලට කෝල් එකක් දෙනවාම කියන්නේ එයාලා කියන්නේ ඒ දවස්වල තියෙන ප්‍රොමෝෂන් එක. මොකද්ද ප්‍රොමෝෂන් එකක් නෙවෙයි. මොකක්ද ඒකට කියනවා අපි එයාලගේ තියෙන ඇඩ්වර්ටයිස්මන්ට් එකක් ලු යන්නේ. ඉතින් ඒක අපිට ලබා දෙනවා. ඒකෝර මොකද වෙන්නේ අපේ ෆෝන් එකෙන් අපි නොදැනුවත්ව සල්ලි කැපෙනවා. ඒ වගේම තමයි වෙනත් වෙබ්සයිට් තියෙනවා. ඒ වෙබ්සයිට් ආයතා කරද්දිත් අපි නොදැනුවත්ව ඒ වෙබ්සයිට් වලින් ඇඩ් එකකට ගිහිල්ලා ඔයාලට අනිවාර්යයෙන් වෙලා ඇති වෙබ්සයිට් වලට යද්දී ඒවට යද්දී විවිධ සේවාවන් ඇක්ටිව් වෙනවා. එතකොටත් අපේ ෆෝන් එකේ තියෙන ඩේටා කැපෙනවා. ඒ වගේම තමයි දැන් ලංකාවේ තියෙන මේ සර්විස් ප්‍රොවයිඩර්ස්ලා අපිට ගොඩක් වෙලාවට SIM එකක් ගද්දී එයාලගේ caller tune එකක් දාලා දෙනවා. ඉතින් මම මේ දේ ගැන කතා කරන්නේ ඇත්තටම මට මේක උන දෙයක්. මට විතරක් නෙවෙයි මම අඳුරන කීප දෙයකටත් උන දෙයක්. ඒ කියන්නේ SIM එක කලින් ගත්තට පස්සේ ඒ SIM එකට ඒ සර්විස් ප්‍රොවයිඩර්ස්ලා ඒ SIM එක ගනිද්දිම විවිධ සේවාවන් ඇක්ටිව් කරලා දෙනවා. ඉතින් මෙහෙම සල්ලි කැපෙනවා නම් ඔයාලට කරන්න තියෙන එකම එක දෙයයි කතා කරන්න ඔයාගේ සර්විස් ප්‍රොවයිඩර්ස්ට අදාළව මම ඒවා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයාලට එතනින් ගිහිල්ලා පුළුවන් ඒ ටෙලිෆෝන් නම්බර් එක හොයාගන්න. ඒකලා එතනට කෝල් එකක් දෙන්න. මගේ මෙහෙම සල්ලි කැපෙනවා මොනවද මේ සර්විස් මට ඒවා ඔක්කොම අයින් කරගන්න ඕනේ කියලා කතා කරන්න.
ඉතින් ඒ වගේම තමයි මේ ගොඩක් වෙලාවට අපි මම කලින් කතා කරත් මේ වෙබ්සයිට් වලින් නිතරම වගේ ඔටෝමැටික් ඒ සර්විස් අපේ ෆෝන් එකට ඇක්ටිව් වෙනවා. ඉතින් මම ඒක ගැනත් කතා කරා මේ සර්විස් ප්‍රොවයිඩර්ස්ලා එක්ක. ඉතින් එයාලා කියන්නේ ඒක එයාලට නවත්තන්න බෑ. ඒ වෙබ්සයිට් වලට යද්දිලු එහෙම වෙන්නේ. ඉතින් ගොඩක් ඔය වෛරස් තියෙන වෛරස් කියලා ගොඩක් අය ඒවට කියනවා. ඒ වගේ වෙබ්සයිට් වලින් අපේ ෆෝන් එකෙන් සල්ලි කැපෙන එක සර්විස් ඇක්ටිව් වෙනවා. අපිට ඒවා ඇත්තටම කිසි ප්‍රයෝජනයක් නැති දේවල් අපි භාවිතා කරන්නෙත් නැහැ. ඉතින් ඔයත් බලන්න වගේ ෆෝන් එකේ රුපියලක් හරි අඩුම තරමේ 750ක් හරි ඔයා කිසිම සර්විස් එකක් භාවිතා කරන්නේ නැතුව කැපෙනවා නම් ඔයා කෝල් එකක් දෙන්න වගේ පාරිභෝගික සේවාව ඒකට කෝල් එකක් දීලා කියන්න වගේ ගැටලුව කියලා වගේ මොකක්ද ඇයි එහෙම සල්ලි කැපෙන්නේ මොන වගේද ඒවා තියෙනවා ඔක්කොම ඩිඇක්ටිවේට් කරලා දාන්න අයින් කරලා දාන්න. ඉතින් අද වීඩියෝ ඉවරයි. වීඩියෝ එක බලපුවට ගොඩක්ම ස්තුතියි. ඉතින් මේ වීඩියෝ එක ගැන ඔයාලට හිතෙන දේ මොනවද? ඔයාලට ඔයාගේ ෆෝන් එකේ සල්ලි කැපෙනවද? ඒව ගැනත් ඔක්කොම පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඔයාලට තවත් මොනවා හරි දැනගන්න ප්‍රශ්න තියෙනවා ඒවත් ඔක්කොම පහලින් කමෙන්ට් කරන්න. තුසි බ්‍රෝ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් ඔයාගේ නොදන්න යාළුවන්ට දැනගන්න share කරන්න. ඉතින් අද වීඩියෝ එක ඉවරයි. වීඩියෝ එක බලපුවට ගොඩක් ස්තුතියි ගිහිල්ලා නම් ඔබට සුබ දවසක්.